බෙතිරියන කොරෝනා වෛරසෙන් ආරක්ෂා වීම සඳහා අපගේ සාම්ප්‍රදායික ආචාර කිරීමේ ක්‍රමය අනුව ආයිබෝවන් කියා ආචාර කරමු. ඒ වගේම නිවස ඇතුළතදී පිටතදී මුඛ ආවරණ පැනගත යුතුය. එය මුඛය සහ නාසය වැසෙනසේ ආවරණය කරගත යුතුය. එය එයින් කොරෝනා වෛරසය ආසාදනය වීම වළක්වාගත හැකි. එම නිවැරදිව කරන ආකාරය දැන් පෙන්වා දෙන්න. මෙන්න පටි දෙක කන් දෙකේ රඳවා මෙම රෙදි කැවල්ල අපේ මුඛය සහ නාසය සහ මුඛය වැසෙනසේ සකස් කර ගන්න. මෙම ක්‍රම මගින් මෙම කොරෝනා වෛරසය ආසාදනය වීම වළක්වා ගත හැකි. මේ අනුගමනය කිරීම ඔබට මට ලෝකයට රටට කරන මහඟු සේවයකි.